හොඳයි හැමෝටම සුබ දවසක් වේවා. ඉතින් අපි දැන් දවස් කිහිපයක්ම අපි එක දිගට වීඩියෝස් දැම්මා මේ කොහොමද ඔන්ලයින් සල්ලි හොයන්නේ. මේ හොයන ක්‍රම මොනවද? සාර්ථක ක්‍රම මොනවද කියලා අපි රාශියක් කතා කරා. ඉතින් අදත් අපි මේ වගේ දෙයක් තමයි කතා කරන්නේ. මේක අද හැමෝම දන්න දෙයක්. දැනටමත් දන්නේ නැති මොකක් ගැනද කතා කරන්න කියලා. ඉතින් අද අපි කතා කරන්නේ ෆ්‍රීලාන්ස් කරලා කොහොමද ඔයා සැලකිය යුතු මුදලක් හොයන්නේ? කොහොමද මේක පියවරෙන් පියවර කරන්නේ? අද අපි කතා කරමු ඒ ගැන. We teach, we guide, we support what you want. You just have to earn money from online. Join with us. Forward with confidence by seeing the future. eFuture Institute. ඉතින් ෆ්‍රීලාන්සින් කියන දේ ගැන අය අමුතුවෙන් කියන්න දෙයක් නැහැ නේ. මේකදී අපිට තියෙන්නේ නිදහස් සේවය සැපීමක්. ඒ කියන්නේ අපි කම්පැනි එකකනේ වැඩ කරන්නේ. ඉතින් මේ ෆ්‍රීලාන්ස් තුල තියෙන වාසිය තමයි අපිට ස්වාධීනව අපිට වැඩක් කරන්න පුළුවන්. ඒ කියන්නේ අත්‍තරම මේක ජොබ් එකක් සහ බිස්නස් එකක් කියන දෙකටම මේක අයත් වෙනවා. මොකද බිස්නස් එකේ තියෙන ගති ලක්ෂණත් මේක තියෙනවා. ඒ වගේම තමයි ජොබ් එකේ තියෙන ගති ලක්ෂණත් මේ තුල තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේක අපිට කරන්න පුළුවන් විවිධ ක්‍රම ගොඩක් තියෙනවා. විවිධ ප්ලැට්ෆෝම්ස් ගොඩක් තියෙනවා. ඉතින් අද අපි පියවරෙන් පියවර කතා කරමු. ඔයා මේ ෆ්‍රීලාන්සින් කරලා ඔයා කොහොමද සල්ලි උපයන්නේ? මේකේ මොකද්ද පාත් එක? ඉතින් අද අපි ඒ ගැන තමයි දැන් කතා කරන්නේ. ඉතින් අපි මුල ඉඳන්ම කතා කරගෙන යමු. ඉතින් ෆ්‍රීලාන්සින් බිස්නස් එක පටන් ගන්න කෙනෙක් විදිහට ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාගේ නිච් එක ඔයා අඳුර ගන්න ඕනේ. ඔයාගේ ස්කිල්ස් ඔයා අඳුර ගන්න ඕනේ. ඒ කියන්නේ ඔයා හිතන්න ඔයාට ෆොටෝ එඩිටින් පුළුවන් කියලා. ඔයාට ග්‍රැෆික් ඩිසයිනින්, ඔයාට වීඩියෝ එඩිටින් ඔය වගේ ඔයාට මොකක් හරි හැකියාවක් තියෙනවා කියලා. ඉතින් අන්නේ පුළුවන් දේ, අන්නේ ආසාව තියෙන දේ ඔයා තෝරගන්න. එහෙම නැතුව ඔයාට වීඩියෝ එඩිටින් කරන්න පුළුවන්කම තියද්දී ඔයාට ලොගෝ ඩිසයින් කරලා ලොකු ගාණක් හොයන්න පුළුවන් වෙයි කියලා හිතලා ඔයා මේ පැත්තට යන්න එපා. ඔයාට කරන්න පුළුවන් දේ මේ තුලින් හොයාගන්න. මොකද මේ ෆ්‍රීලාන්සින් ප්ලැට්ෆෝම්ස් ඇතුලේ ඕන තරම් ඔයාට අවස්ථාවන් තියෙනවා. ඔයාට SEO රයිටින්ද, ඊට පස්සේ ගේම් හදන්නද, ඇප් හදන්නද, වෙබ්සයිට් හදන්නද, ඊට පස්සේ වීඩියෝ එඩිට් කරන්නද, වීඩියෝ ඇඩ්ස් හදන්නද, වොයිස් ඕවර්ස් කරන්නද, ඔය වගේ තව එකීමකින් නොකී සෑහෙන ගොඩක් තියෙනවා. ඉතින් ඔයාට fiverr වගේ සයිට් එකකට ගිහලා බලන්න පුළුවන් මොනවද අපිට කරන්න පුළුවන් ෆ්‍රීලාන්සින් සර්විසස් කියලා. ඒවයි කැටගරි වෙන් කරලා තියෙනවා. ඉතින් ඔයාට එහෙම බලා ගන්න හැකියාවක් තියෙනවා මේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් කලින් කිව්ව ආකාරයටම ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාගේ කුසලතාවයක් ඉස්සෙල්ලා අඳුර ගන්න ඕනේ. ඉතින් එහෙම කුසලතාවයක් නැත්තම් ඔයාට ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ ඔයාට එහෙම කුසලතාවයක් හදා ගන්න ඕනේ. ඒ කියන්නේ ඔයාට මේකේ ග්‍රැෆික් ඩිසයිනින් කරලා ඔයාට සල්ලි උපයන්න ඕන නම් ඔයා ඉස්සෙල්ලාම ග්‍රැෆික් ඩිසයිනින් යම් තාක් දුරට හොය ඉගෙන ගන්න ඕනේ. ඒක සම්පූර්ණයෙන්ම ඉගෙන ගන්නවා කියලා හිතාගෙන ඉන්න එපා. ඔයාට යම්කිසි මට්ටමකින් දැනුමක් ආවට පස්සේ ඔයාට මේ වැඩේ පටන් ගන්න පුළුවන්. ඉතින් මූලික වශයෙන් ඔයා මං කිව්ව විදිහට ඉස්සෙල්ලා කරන්න ඕනේ ඔයාගේ නිච් එක ඔයා තෝරගන්න ඕනේ. ඔයාගේ ස්කිල් එක මොකද්ද, ඊට අදාළව ඔයාට කරන්න පුළුවන් නිච් එක මොකද්ද කියලා ඔයා තෝරගන්න ඕනේ. ඊට පස්සේ ඔයා කරන්න ඕන දේ තමයි ඔයා මොනවද කරන සර්විසස් සහ ඒ සර්විසස් වලට ඔයා අය කරන්නේ කොහොමද? ඔයාගේ රේට්ස් ගන්න ඔයා කොහොමද? ඉතින් ඔන්න ඔය සම්බන්ධව ඔයා ඉස්සෙල්ලා අවබෝධයක් අරගෙන ඒ දේවල් ටික ඔයා හදා ගන්න ඕනේ. කියන්නේ ඔයා දැන් ෆොටෝ එඩිටින් වගේ දේවල් කරනවා නම්, ඔයා ග්‍රැෆික් ඩිසයිනින් කරන්න පුළුවන් නම් ඔයා තෝරගන්න ඕනේ ඉස්සෙල්ලාම ඔයා ෆ්ලයර්ස්ද කරන්නේ, ලොගෝස්ද කරන්නේ, බිස්නස් කාඩ්ද කරන්නේ, ඔය වගේ මොනවද කරන්න කියලා ඔයා ඉස්සෙල්ලා එක සර්විස් එකක් ඔයාගේ සර්විසස් ඔයාට කිහිපයක් කරන්න පුළුවන් නම් එහෙම තෝරගන්න. ඒ තෝරගෙන ඉවර වෙලා ඔයා ඒකට අදාළව ඔයා ප්‍රයිසින් සෙට් කරන්න ඕනේ. කියන්නේ ඉස්සෙල්ලාම ඔයා පටන් ගන්න කෙනෙක් විදිහට මේ ඩොලර් 20 30 දාගෙනවා කරන්න යන්න එපා. ඔයා සාමාන්‍යයෙන් ඉස්සෙල්ලාම පුළුවන් නම් ඩොලර් 5-10 අතර වගේ ගානකින් ස්ටාර්ට් එක දෙන්නේ. දීලා ඉවරලා ඔයාට රිවිව්ස් රේටින්ග්ස් එද්දි ඔයාට පුළුවන් ඔයාගේ ප්‍රයිස් එක ඔයාට වැඩි කරන්න. ඉතින් ඒක නිසා ඔයා අනිවාර්යයෙන්ම කර යුතු දෙයක් තමයි ඊටාම සහනදායි මිලකට ඔයාගේ සර්විස් එක ඒ පුද්ගලයන්ට හරි ක්වොලිටි එකට ඔයා ලබා දීම සිදු කරන්න ඕනේ. ඊට පස්සේ තුන්වෙනි ස්ටෙප් එක තමයි ඔයා ප්ලැට්ෆෝම් එකක් තෝරගන්න ඕනේ. ඉතින් ඒක තමයි වැදගත්ම දේ. ඔයාට මේ සඳහා ප්ලැට්ෆෝම් කිහිපයක් තියෙනවා. එකක් fiverr, අනික freelancer, ඊට පස්සේ upwork තියෙනවා. තව ඔය වගේ සයිට්ස් තියෙනවා. ඉතින් ඔය තුන තමයි ප්‍රධාන වශයෙන්ම පාවිච්චි කරන්නේ. මොනවද? fiverr, freelancer, upwork. ඉතින් ඔය තුනෙන් එකක් ඔයාට තෝරගන්න පුළුවන්. මොකද ඔය තුනේ තමයි වැඩි වශයෙන් බේස් එක ඉන්නේ, කස්ටමර්ස්ලා ඉන්නේ. ඉතින් ඒක නිසා ඔය තුනෙන් එකක් ඔයා ඩිසයින් කරගන්න. ඔයා මේකේ කරන්න කියලා. ඉතින් ඔයාට හැකියාවක් තියෙනවා නම් ඔයාට දෙක තුනකට ફોකස් කරන්න ඔයාට පුළුවන් ඔය තුනේම වුණත් ඔයාට ඔයාගේ ෆ්‍රීලාන්සර් සර්විස් දාන්න. හැබැයි මම ඔයාට රෙකමන්ඩ් කරන්නේ ඔයා ඉස්සෙල්ලා එකකින් පටන් ගන්න. මොකද එකකින් පටන් ගත්තොත් ඔයාට එක වෙනුවෙන් ඔයාට ફોකස් කරන්න පුළුවන්. ඒ ફોකස් කළා ඔයාට ඔයාගේ ජර්නි එක ඉස්සරහට යන්න පුළුවන්. ඉතින් හතරවෙනි ස්ටෙප් එකේදී ඔයා කරන්න ඕනේ ක්‍රියේට් පෝර්ට්ෆෝලියෝ. ඒ කියන්නේ හැම වීඩියෝ එකකම මම කියන වගේ ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එක ඔයා නිර්මාණය කරගන්න ඕනේ. කියන්නේ ඔයා කරන වැඩ සම්බන්ධව සහ ඔයාගේ මොනවද ඔයා කරලා තියෙන වැඩ, ඔයාට මොනවද කරන්න පුළුවන්, ඒ වගේ දේවල් ඔයා හදා ගන්න ඕනේ. දැන් ෆොටෝ එඩිටින් කරනවා නම් එහෙම ඔයා ෆොටෝ වල කලර් කරෙක්ෂන් කරනවා නම් ඔයාට පුළුවන් ෆොටෝ එකක් හදන්න එක පැත්තක තියෙනවා ඔරිජිනල් ෆොටෝ එක, අනිත් පැත්තේ තියෙනවා මම එඩිට් කරපු ෆොටෝ එක. ඉතින් ඔන්න ඔය විදිහට නිර්මාණශීලී ලෙස ඒ විදිහට ඔයාගේ පෝර්ට්ෆෝලියෝ නිර්මාණය කර ගැනීමක් කරන්න පුළුවන්. ඉතින් මේ පෝර්ට්ෆෝලියෝ එක බලලා තමයි
ඔයාගේ කස්ටමර්ස්ලා ඔයාගෙන් වැඩක් කරනවද නැද්ද කියලා තීරණය ගන්න. ඒක නිසා ඒක හරි ක්වොලිටි විදිහට ප්‍රොෆෙෂනල් විදිහට ඔයා හදා ගන්න ඕනේ. ඉතින් දැන් ඔයාගේ ස්කිල්ස් අඳුරගෙන ඉවරයි. ඔයා මේකේ මොනවද කරන්නේ සර්විසස් කියලා අඳුරගෙන ඉවරයි. ඊට පස්සේ ඔයා මේකට ප්‍රයිසිං ඔයා තීරණය කරලා ඉවරයි. ඊට පස්සේ මොන ප්ලැට්ෆෝම්ස් වලද ඔයා කරන්න කියලා ඔයා තීරණය කරලා ඉවරයි. ඊට පස්සේ ඔයාගේ පෝර්ට්ෆෝලියෝ හදලත් ඉවරයි. දැන් ඔයා කරන්න ඕනේ start pitching and bidding. ඒ කියන්නේ ඔයා මේකේ තියෙනවා buyer request. එහෙම නැත්නම් ඔයා මේකේ එක සයිට් එක අනුව ඔයාට දැන් 5 එකේ නම් අපිට ඕඩර් එකක් එනකන් ඉන්න ඕනේ. එහෙම නැත්නම් 5 එකේ අපිට වෙනම buyer request දාලා තෝරන ගන්න පුළුවන්. නැත්නම් අය අප්වර්ක් වලටයි ගත්තොත් එහෙම freelancing වලටයි ගත්තොත් එහෙම බිඩ් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ bidding options වලට ගිහිල්ලා ඔයාගේ skill එකට අදාළව ඔයාට කරන්න පුළුවන් දේවල් අදාළව ඔයා ඒ අදාළ projects තෝරගෙන ඒවට ඔයා බිඩ් කරන්න පටන් ගන්න ඕනේ. බිඩ් කරලා ඔයා ඒ project එකක් කොහොම හරි කරලා ගන්න try එකක් දෙන්න ඕනේ. ඉතින් ඔහොම දිගින් දිගටම ගියපුවාම ටික කාලයක් ඔයා ඔය තුල රැඳී සිටියාම ඉතින් විශේෂම දේ තමයි ඔයා 5 එකේ නම් ඔයා අදාළ sites වල online ඉන්න ඕන. online ඉන්න ඕන වැඩි වශයෙන් සාමාන්‍ය රාත්‍රී 9 ඉඳන් පාන්දර වෙනකන් වගේ වට ඉන්න පුළුවන් නම් ඔයාට සාමාන්‍යයෙන් කස්ටමර් කෙනෙක් හොයා ගන්න පුළුවන්. මොකද ගොඩක් කස්ටමර්ස්ලා බලන්නේ එවෙලට online ඉන්න ෆ්‍රීලාන්සර් කෙනෙක් තමයි බලන්නේ. මොකද ඒ කට්ටියගේ වැඩේ යාලට ඉක්මනින් කරගන්න ඕන නිසා. ඉතින් අවසාන ක්‍රමයේ විදිහට තියෙන්නේ දැන් ඔයාලට පවා හිතන්න ප්‍රොජෙක්ට් එකක් ඇවිල්ලා කියලා. ඒ ආවට පස්සේ කරන්න ඕනේ ඔයාගේ ප්‍රොජෙක්ට් එක ඔයාගේ කාලයේ උපරිම ලෙස පාවිච්චි කරලා හරි ඒ ප්‍රොජෙක්ට් එක ඉතාලම ක්වොලිටි එකට ලබා දෙන්න ඕන. තරු 5ක් ගන්න අභිලාෂයෙන්ම ඒක දෙන්න ඕන. මොකද ඔයාගේ සර්විස් එක හරියට දුන්නොත් සමහර විට ඒ කස්ටමර් ඔයාගේ ලොන්ග් ටයිම් කස්ටමර් කෙනෙක් වෙන්නත් පුළුවන්. මොකද සමහර විට ඊට පස්සේ ෆ්‍රීලාන්සර් හරි ඒ ප්ලැට්ෆෝම් එකට අදාළ ප්ලැට්ෆෝම් එකෙන් පිට ඉඳන් ඔයාට වෙනම ප්‍රොජෙක්ට්ස් පවා දෙන්න පුළුවන් කරන්න. මොකද ඔයාගේ සේවය ඒ තරම් හොඳට තිබ්බොත් ඒක නිසා අනිවාර්යෙන් කස්ටමර්ස්ලා හොඳට හැන්ඩල් කරන්න ඔයා ඇනලයිස් කරන්න ඔයාගේ කොහොමද ඔයාගේ මේකට ක්ලික්ස් එන්නේ ඉම්ප්‍රෙෂන්ස් එන්නේ කොහොමද ඔය වගේ දේවල් ඔයා අධ්‍යයනය කරන්න. අධ්‍යයනය කළා ඔයා පුළුවන් තරම් ඔයාගේ සර්විස් එක ඔයා ප්‍රොෆෙෂනල් කරන්න. ඒ කියන්නේ ඔයා දෙන සර්විස් එක ඔයා උපරිම ආකාරයෙන් ක්වොලිටි එකට අනිවාර්යෙන් ලබා දෙන්න ඕනේ. ඒ නිශ්චිත දිනයට අදාළව. එහෙම නැතුව ඔයා දවස් දෙකෙන් දෙනවා කියලා දවස් 3-4 දෙන්න යන්න එපා. එහෙම වුණොත් ඒක වගේ account එකට පවා ප්‍රශ්නයක් වෙන්න ඉඩ තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට bad views පවා එන්න ඉඩ කඩ බොහෝ වශයෙන් තියෙනවා. ඉතින් විශේෂම දෙයක් තමයි ඔයත් එක්ක ගනුදෙනු කරන customers-ලත් එක්ක ඔයා රිලේෂන්ෂිප් එක බිල්ඩ් කරගන්න. මොකද ඊට පස්සේ තමයි ඔයාට ඒ අයගෙන් තව ප්‍රොජෙක්ට්ස් වල ඉස්සරහට එන්නේ. ඔයාව තව කට්ටියට යා රෙකමන්ඩ් කරන්න. එතකොටයි. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් ඔයාගේ කස්ටමර්ස් සැටිස්ෆයි කරන්න. ඉතින් අද වීඩියෝෙන් අපි කතා කරේ කොහොමද ෆ්‍රීලාන්සින් පටන්ගෙන ඔයා මුදල් උපයන්නේ. ඉතින් ඒක ගැන තමයි අද අපි පියවරින් පියවර කතා කරේ. ඉතින් ඔයා මේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන්ම ඔයා මේ channel එක subscribe කරන්න. ඔයාලට මේ වගේ වටිනා content informations collect කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ වීඩියෝ එක හොඳට like කරන්න, comment කරන්න. ඒ වගේම තමයි ඔයාලට තියෙන අදහස් අනිවාර්යෙන්ම ඔයාට ඊළඟට අපි මොකක් ගැනද කතා කරන්න ඕන කියලා ඔයාලට අදහසක් තියෙනවා නම් ඒ ගැන ඔයා පල්ලෙහෙන් ලියන්න. ඒ වගේම තමයි වීඩියෝ එක තව කෙනෙක්ට හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඊළඟ වීඩියෝෙන් හම්බෙමු. හැමෝටම good luck. ජය වේවා. We teach, we guide, we support what you want. You just have to earn money from online. Join with us. Forward with confidence by seeing the future. eFuture Institute.